තේරුනේ නැති තැන් තේරෙනකම් බලලා ඉගෙන ගන්න. tuition.lk. පුංචි අපේ දැනුම් තක්සලාවත් එක්ක එකතු වෙලා හැම විෂයකටම අදාළ ප්‍රශ්න පත්‍ර කටලා අපි කරමු. ඕගොල්ලෝ හැමතැනින්ම ඉගෙන ගන්නවනේ. ඉතින් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් හරියට ඉගෙන ගත්තද කියලා බලන්න හොඳම තැන තමයි tuition.lk. ඉතින් අපිත් සමග එකතු වෙන්න. කෙනකින් වචනයක් කිව්වොත් කෛරා ටික කපටි කියන එක නේද? ඊළඟට කොම්බුවත් එක්ක ඇලපිල්ලාවොත් කෝ ඕ සද්දයක් එනවා නේද? ඊළඟට කොම්බුව ඒක හල් ඇලපිල්ල මෙහෙම අපි හල් කිරීමක් දැම්මොත් කෝ කියලා ඕ විදිහට දීර්ඝ වෙනවා. ඊළඟට අන්තිම එක පුතේ කොම්බුව සහ ගයනු කිත්ත නේද? ගයනු කිත්ත අව් ශබ්දය කව් කෞශල්‍යා කියලා කියන්නේ. දැන් ඔන්න අපිට තිබුණේ ස්පිල්ල ඇලපිල්ල නේද? අපි හැම පිල්ලම ඔන්න කතා කරා පුතාලට මතක් කරා. දැන් අපි හැම ඡේද පාඩමේම මේ ටික හරියටම කරමු. දැන් අපේ 4 වෙනි ප්‍රශ්නෙට යමුකෝ. ඉස්පිල්ල හා ඇලපිල්ල. ඔන්න අපි කියවමු බලන්න ඉස්පිල්ල ඇලපිල්ල කොහෙද තියෙන්නේ බලන්න. දවල් ඉර අවුව වනය මත වැටි මේකේ තියෙන්නේ ඇදපිල්ල ටී කියන්නේ දීර්ඝ ඉස්පිල්ල නේද? එතනින් එහාට කියන්න මොකද තියෙන්නේ? ගියාට නේද? ගියාට බලන්න ගී කියන්නේ ඉස්පිල්ල. අපි කිව්වා ඉහේ තියෙන්නේ නේද? ඉස්පිල්ල තියෙන්නේ පුතේ ඉහේ. එතකොට ගී. යා ගියා. යා කියන්නේ ඔන්නාවා ඇලපිල්ල. ගියාට පිළිවෙලින් යෙදිලා නේද? ඡේදෙත් නේ තිබුණේ නේද? එහෙනම් අපේ උත්තරේ අපි හොයාගත්තා ගියාට. ඊළඟ ප්‍රශ්නේ බලමු. එහා මෙහා යන්නෙහි අදහසට සමාන අදහස දෙන පදය ඡේදයෙන් උපුටා ඉගෙන ලියන්න. හැම වෙලේම පුතාලා මතක තියාගන්න මේ ප්‍රශ්න 6ම අහන්නේ ඡේදයෙන් නේද? එහෙමනම් අපිට මතක් වෙන ඒවා ලියන්න බෑ ඡේදයෙන්ම හොයලා ලියන්න ඕන. හරි. එහා මෙහා අපි කියවනකොට අපිට මතකයි ඡේදෙ නේද? බලන්න අන්තිමට තිබුණා එහෙත් වන සත්තු ගස් යට පඳුරු අතර රිංගමින් එබිකන් පාමින් ඊතා සංසුන්ව සේයාවන් මෙන් ඔබ මොබ හැසිරෙති. අන්න බලන්න. ඔබ මොබ හැසිරෙති කියන එක පුතාලා දන්නේ නැති වුණත් මෙතන පුතාලට හිතන්න පුළුවන් ඔබ මොබ හැසිරෙති කියන්නේ එහා මෙහා තමයි නේද? එහා මෙහා තමයි. එතකොට මේ වචන මොනවද පුතේ? අපි වචනයක් මොකද මේවට කියපු නම මතකයිද? යුගල පද. මතකයි නේද? යුගල පද. හරි. දැන් ඔන්න එහා මෙහා කියන එකට මොකද්ද පුතේ සමාන අදහස? ඔබ මොබ. හරි. පුතාලා හොයාගත්තා නේද? එතකොට මම නිකම් පුතාලට මතක් කරන්නම් මොනවද පුතේ යුගල පදයක් කියන්නේ? සමාන පදද? විරුද්ධ පදද? එහෙම නැත්නම් මොනවද? කල්පනා කරලා බලන්නකෝ. යුගල පද කියන්නේ පුතේ එකම රිද්මයකට යන පද. ඒක විරුද්ධ වෙන්න පුළුවන්, සමාන වෙන්න පුළුවන් නේද? කිසිම අර්ථයක් නැති වෙන්න පුළුවන්. අපි උදාහරණ ටිකක් කියමුද පුතාලට මතක් වෙන්න. මොකද්ද? පිම්පව්, උගත් නූගත්, ගුණ දොස්, ඈත මෑත, බාල මහලු. ඒ හැම තැනදීම පුතාලට තේරෙනවා විරුද්ධයි. පින් කියන එකේ විරුද්ධ පදේ පව්. විරුද්ධයි නේද? එතකොට විරුද්ධ පදමද යුගල පද වෙන්නේ? නෑ. යාන වාහන, මිල මුදල්, බණ දහම්, දුගී දුප්පත්, නැන නුවණ, කෙලිසෙල්ලම්, රැකිරක්ෂා ඒවා මොනවද පුතේ? විරුද්ධ නෑ නේද? ඒවා සමානයි. එහෙමනම් පුතාලට තේරෙනවා යුගල පදයක් කියන්නේ සමාන වෙන්න පුළුවන්, විරුද්ධ වෙන්න පුළුවන්, එක්ක අර්ථයක් නැති වෙන්න පුළුවන්. ඕපදූප, අඩුම කුඩුම, ලටපට, ජරමර, ලට්ට ලොට්ට ඒ වගේ කිසිම තේරුමක් නෑ වගේ අපිට දැනෙන්නේ නේද? ඒවත් යුගල පද. තව තියෙනව නේද? එකම අර්ථයට සමීපම පදයක් ඇටකටු
නීති රීති, වතු පිටි, පොතපත. ඒව ඔක්කොම නිකන් එකට යනවා නේද? එහෙමනම් පුතේ යුගල පද කියන්නේ මොකක්ද? රිද්මයකට යන පද. එකම රිද්මයකට යන පද. හරි. අපි ඔන්න යුගල පද ගැන ටිකක් කිව්වා. දැන් අපි බලමු අපේ අවසාන ප්‍රශ්නය. ඡේදයේහි සඳහන් පුංචි අපේ දැනුම් තක්සලාවත් එක්ක එකතු වෙලා හැම විෂයකටම අදාළ ප්‍රශ්න පත්‍ර කටලා අපි කරමු. ඕගොල්ලෝ හැමතැනින්ම ඉගෙන ගන්නවනේ. ඉතින් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් හරියට ඉගෙන ගත්තද කියලා බලන්න හොඳම තැන තමයි tuition.lk. ඉතින් අපිත් සමග එකතු වෙන්න. උපමාව ලියන්න. උපමාව කියන්නේ පුතේ අපි මොකක්කට හරි සමාන කරනවා නේද? දැන් ඒකත් අපිට අන්තිම ඔබ ගාවම තියනවා නේද? මොකද්ද? සේයාවන් මෙන්. සේයාවන් මෙන්. කොහොමද අපි උපමාවක් හොයාගන්නේ? මෙන් වගේ අන්නේ වචන වලින් නේද? සේයාවන් මෙන් තමයි ඔබ හැසිරෙන්නේ සත්තු. හරි. දැන් අපි ඔක්කොම ප්‍රශ්න වලට උත්තර ලිව්වා. පුතාලට දැන් හොඳට තේරුණාද? අපි කොහොමද හොඳට ඉරි ගහලා අපි තේරුම් ගත්තේ කොහොමද? එතකොට අපි ඡේදයෙන්ම මේව හොයාගත්ත හැටි නේද? ටීචර් තව ටිකක් පුතාලට අකුරු ගැන පොඩ්ඩක් මතක් කරන්න කැමතියි. අපි පුතේ අකුරු උපදින ස්ථානය අනුව අකුරු වලට නමක් කියනවා නේද? ඒ නම් ටිකක් පුතාලට අමාරුයි. පුතාලා තාම චූටිනේ. අපි ඔක්කොම එකපාරට ඉගෙන ගන්න අමාරු නිසා මේ ඡේදයෙන් එන අකුරු වලින් ඒක පොඩ්ඩක් එකක් දෙකක් වගේ ඉගෙන ගමු. නේද? එහෙම හොඳයිනේ. දැන් පුතාලා අහලා ඇති මූර්ධජ අකුරු කියලා. නේද? මූර්ධජ අකුරු. ඊළඟට මූර්ධජ ල තමයි මේකේ තියෙන්නේ. මූර්ධජ අකුරු කියන්නේ අපේ දිව තල්ල මුදුනට තියාගෙන අපි කියන අකුරු. අකුරු ගොඩක් තියෙනවා. ඒත් මගේ පුතාලා දැනට මතක තියාගන්නකෝ. අපේ ඡේදේ තියෙන මූර්ධජ ල මේක. නේද? තව මූර්ධජ න මේක. මූර්ධජ ෂ මේක. අපි අදට ඒ මූර්ධජ අකුරු තුන මතක තියාගමු නේද? හරි. එතකොට දැන් පුතාලා හොයමුකෝ මේ ඡේදේ තියෙන මූර්ධ බලන්නකෝ කියන්න මූර්ධජල. ඔන්න පළවෙනි වාක්‍යෙම අපිට පේනවා සුළඟ. සුළඟ කියනකොට එහෙනම් මූර්ධජල නේද? තව කොහෙද තියෙන්නේ? වියලි. එහෙමනම් මූර්ධජල. පුතාලට මේවා වැදගත් වෙනවා අක්ෂර විඤ්ඤාස පාඩමට නේද? ඊළඟට තුලින්. එතකොට පුතාලට කල්පනා කර කර ඉන්න ඕනේ මේ වචන තුන ආවනම් ටක් ගාලා මතක් වෙන්න ඕන. අපේ 2015 ප්‍රශ්නේදී අපි සාකච්ඡා කරා සුළඟ, තුලින්, වියලි කියන වචන තුනටම එන්නේ මූර්ධජ ල කියලා. මෙතන පොඩි විශේෂයක් තියෙනවා පුතාලට මතක තියාගන්න. සුළඟ. මේ බලන්නකෝ. අපි තව ඉගෙන ගත්තා සංඥක අකුරු 5ක්. පුතාලට මේ තිරේ පේනව නේද? ग, ज, ड, ද, බ. මේ වගේ වචන කියලා මතක් කරගමු. ගඟ. ගඟ. ගඟ කියනකොට පුතේ මේ අකුරු දෙක අතරේ අං අකුරක් අපිට කියවෙනවා. හඳ. ඒ දෙක අතරේ අං අකුරක් කියවෙනවා. නේද? අපි මේක ලියන්නේ. හැබැයි අපි මෙතන සංඥක අකුරු කියලා මේ පහෙන් එකක් තමයි දාන්නේ. නේද? හොඬ. අලියගේ හොඬ වැල නේද? හොඬ. අපිට මේ දෙක අතර අං අකුරක් කියවෙනවා. ඒ වගේ සංඥක අකුරු කියන්නේ ඒවට. එතකොට බලන්න පුතේ මේ සුළඟ කියන තැන සංඥක අකුරකට කලින් හැම වෙලේම යෙදෙන්නේ මූර්ධජ ල. ඒක පුතාලා මතක තියාගන්න ඕන. දැන් පුතාලා බලන්න අපි ඉගෙනගත්තු සංඥක අකුරු පහෙන් මේ ඡේදෙක මොනවද තියෙන්නේ කියලා. ඔන්න පළවෙනි වාක්‍ය කියවගෙන යනකොට මොකද්ද තියෙන්නේ? සුළඟ. ඔන්න ඒකේ අපිට සංඥක අකුරක් හම්බුණා. මොකද්ද? ग. හඬ. තව සංඥක අකුරක් නේද? හඬ.
තව තියෙනවද? මෙතන නගින කියන එකේ තියෙනවා, හඬ කියන එකේ තියෙනවා. සංඥක අකුර ගොඩක් තැන්වල පඳුරු නේද? සංඥකද පඳුරු. අපිට දැන් සංඥක අකුරු 3ක්ම හම්බුණා නේද? සමහරක් වෙලාවට 6 වෙනි ප්‍රශ්නෙට අහන්න පුළුවන් ඡේදයේ සංඥක අකුරක් යෙදී ඇති පදේ හොයන්න කියලා. ඒ වගේ වෙලාවට පුතාලා සංඥක අකුර කියන්නේ මොකද්ද කියලා දැනගෙන ඉන්න ඕන. ඒකයි ටීචර් මතක් කරේ. දැන් අපි පුතාලා අද මූර්තජල ඉගෙන ගත්තා නේද? ඊළඟට මූර්තජ කියන එකයි තව එකක් ඉගෙන ගමු. තාලුජ. තාලුජ ෂ තමයි අපේ ඡේදේ තිබුණේ. මොකද තිබිච්ච වචනේ තාලුජ ෂ යෙදිච්ච? ශබ්ද නේද? ශබ්ද. එතකොට බලන්න තාලුජ ෂ තමයි යෙදුනේ. දැන් ඔන්න ඒකයි අපි තාලුජ ෂ කියන්නේ තල්ලෙන් උපදින්නේ. අකුර තල්ලෙන්. පුතාලා කියලා බලන්න ෂ. අපේ තල්ලෙන් උපදින්නේ. මූර්ධජ ෂ මේක. දැන් පුතාලා නිකන්ලා යන්න, නිකන්දා යන්න ඒ වගේ වචන පාවිච්චි කරන්නේ නැහැ නේද? අපි ටික ටික ලොකු වෙන්න අපි මේ වගේ වචන පාවිච්චි කරන්න ඕන. මූර්ධජල, තාලුජ ෂ. දැන් ඔන්න ඒ ටිකත් අද ඉගෙන ගත්තා. අපි දැන් මේ තියෙන ඡේදේ කියවලා උත්තරත් ලියලා නේද? ප්‍රශ්න 6කට උත්තර ලියලා එහෙනම් අපිට ලකුණු 6ක් හම්බ වෙනවා. තව අහන්න පුළුවන් අකුරු ගණ, සංඥක අකුරු, මූර්ධජල, තාලුජ ෂ ඒ වගේ දේවල් පුතාලා දැනගත්තා නේද? අක්ෂර වින්‍යාස ගැන. එහෙමනම් පුතේ අපි තවත් ඡේදකින් හමු වෙනකන් ආයුබෝවන්. පුංචි අපේ දැනුම් තක්සලාවත් එක්ක එකතු වෙලා හැම විෂයකටම අදාළ ප්‍රශ්න පත්‍ර කටලා අපි කරමු. ඕගොල්ලෝ හැමතැනින්ම ඉගෙන ගන්නවනේ. ඉතින් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් හරියට ඉගෙන ගත්තද කියලා බලන්න හොඳම තැන තමයි tuition.lk. ඉතින් අපිත් සමග එකතු වෙන්න. පුංචි අපේ දැනුම් තක්සලාවත් එක්ක එකතු වෙලා හැම විෂයකටම අදාළ ප්‍රශ්න පත්‍ර කටලා අපි කරමු. ඕගොල්ලෝ හැමතැනින්ම ඉගෙන ගන්නවනේ. ඉතින් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් හරියට ඉගෙන ගත්තද කියලා බලන්න හොඳම තැන තමයි tuition.lk. ඉතින් අපිත් සමග එකතු වෙන්න.